චෙස් තරගයකදී සුදු ඉත්තන්නේ මේ ට්‍රේඩ් එකේ විදිහට භාවිතා කරන්න පුළුවන් උගුල් තුනක් ගැන තමයි අද වීඩියෝදී අපි සාකච්ඡා කරන්නේ. දැන් අපේ පළවෙනි උගුල අපිට ආරම්භ කරන්න පුළුවන් E4 ඇදීමෙන් මේ උගුල ඉතාලියානු ගේම් එකේ න උගුල. අපි ඉතාලියානු ගේම් එකේ මූලික ටබිය පොසිෂන් එකට යමු. මේ පිහිටීමේදී කළු පිළ ට්‍රේඩා කරනවා බිෂොප් C5 ඇදී. ඊට පස්සේ සුදු පිළ කාසා කරනවා තමගේ රජතුමාගේ ආරක්ෂාවට. දැන් සාමාන්‍යයෙන් අපි බලාපොරොත්තු වෙන ඇදීම මෙතනදී knight f6 ඇදීම. හැබැයි කළු පිළ තීරණය කරනවා තමගේ knight E7 කොටුවට අරගෙන යන්න. මේක වැරදි ඇදීමක්. මේකට අපි දඩුවම් කරන්නේ knight e5 ඇදීම හරහා. ඉතින් එතකොට මේක ඔයාලට තරගයකදී භාවිතා කරන්න පුළුවන් හේතුව තමයි සමහර ට්‍රේඩ් එකක ඉන්නවා knight g7 මෙතනදී ට්‍රේඩ් කරනවා. ඔයාලට මේ වගේ දෙයක් පෞද්ගලිකව තරගයකදී මුහුණ දෙන්න ලැබිලා තියෙනවා නම් ඊට පස්සේ ඇදීමේදී ඔයා knight g5 ට්‍රේඩ් කරලා තරගය ජයග්‍රහණය කරනවා මට පල්ලෙහා කන්සිෂන් දැනුම් දෙන්න. මෙතනදී ට්‍රේඩ් කළ යුතු ඇදීම වෙන්නේ කළු පිළ d5 ඇදීම. ඉතින් ගොඩක් ට්‍රේඩ් එකෙන් මේ d5 ඇදීම ගැන දන්නේ නැහැ. එයාලා කරන්නේ සරලව පාස් කරන එක. දැන් කොහොමද අපි මේ පොසිෂන් එකේදී සුදු ඉත්තන්නේ මේ ට්‍රේඩ් එකේ විදිහට වැඩිපුර වාසියක් ලබා ගන්න. හරිම සරලයි. queen ව ගේම් එකට අරන් එන්න. සාමාන්‍ය අපිට කියනවා open එකේදී queen ඉක්මනට අරගෙන එන්න එපා. ගල හැබැයි මෙතනදී මූලධර්මය කඩ කරනවා. දැන් කළු පිළේ හොඳම ප්‍රතිචාරය විදිහට සලකන h6 මේ knight වරයට පහර දෙන එක. knight වරය කපනවා මේ pawn ව. ඉතින් queen ව attack කලින් අපි හිතමු queen ආරක්ෂාවට ගමන් කරා කියලා e8 කොටුවට. එතකොට අපිට double check එකක් තියෙනවා. මම double check කියන SG7 YouTube channel එකේ වීඩියෝ එකකින් කතා කරලා දෙනවා. දැන් රජතුමා h8 කොටුවට ගියාට පස්සේ නැවතත් උන double check එකක් knight වරයාගෙන් වගේම queen වරගෙන්. ඊට පස්සේ රජතුමා e8 කොටුවට පස්සේ queen h8 කියලා කියන්නේ checkmate එකක්. ඒතකොට සරලව queen වරය ආරක්ෂා කරගන්න බෑ. රුක් වරයන් කියපුවොත් එම් queen වරය ආරක්ෂා කරගැනීමේ අරමුණෙන් queen cut f7 වලට පස්සේ අපිට තව විශාල තරගයක් සුදු ඉත්තන්නේ මේ ට්‍රේඩ් එකේ විදිහට ලබා ගන්න පුළුවන්. මෙතනදී checkmate එකක් ඇත්තේ නැහැ. හැබැයි අපිට ඉත්තන් අදින් ගොඩක් වාසියක් ලැබුණා සුදු ඉත්තන්නේ මේ ට්‍රේඩ් එකේ විදිහට. අපිට ඊළඟට ලැබෙලා තියෙන ස්කොච් ගේම් එකේ කියන ට්‍රැප් එකක් අපි යමු ස්කොච් ගේම් එකේ මූලික ටබියා පොසිෂන් එකට. මෙතනදී ඔන්න කළු පිළ pawn ගන්නවා. මේක හොඳ ඇදීම. ඊට පස්සේ අපි knight king ගන්නවා. ඊට පස්සේ bishop c5 bishop e3. දැන් සාමාන්‍යයෙන් සිදු කරන දේ විදිහට සලකන්නේ මේ පොසිෂන් එකේදී queen f6 ඇදී. මේක තමයි බහුතරයක් ට්‍රේඩ් කරලා තියෙන ඇදීම වෙන්නේ මේ පොසිෂන් එකේදී. queen f6 ට්‍රේඩ් කරන එක. හැබැයි ඔයා හිතන්න knight f6 ට්‍රේඩ් කරන ට්‍රේඩ් එකක ඉන්න බැරිද මේ පිටිමේදී? අනිවාර්යෙන්ම ඉන්න පුළුවන්. මේක ලොකු වැරද්දක්. ඒක වැරදි වෙන්නේ දැන් අපිට පුළුවන් ඉතේ ජයග්‍රහණය කරන්න. knight එක කප. දැන් අපි කළු පිළේ queen වරේ කපන්න තරජනය කරනවා. එතකොට pawn කෙනකින් මේ queen වරේ කපන එක අනිවාර්යයි. අපි හිතමු කැපුවා කියලා d pawn dragon එහෙම නැත්නම් center එක දිහාවට කැපුවා කියලා හිතමු b pawn dragon. දැන් අපි මොකද කරන්නේ? ආරක්ෂාව නැමැති කළු පිළේ bishop වරය කපනවා. මේක තමයි අපේ දෙවෙනි උගුල. අද වීඩියෝදී අපි කතා කරනවා. ඉතින් ගොඩක් හොඳ උගුලක් අපිට තරගයකදී භාවිතා කරන්න පුළුවන්. මූලික ඇදීම් ට්‍රේඩ් කරන්න විතර තියෙන. knight f6 ට්‍රේඩ් කරලා knight එක කප. අපි යමු අපේ තුන්වෙනි trap එකට අවසාන trap එක අද වීඩියෝදී කතා කරමු. මේ trap එක ආරම්භ වෙන්නේ e4 ඇදීමෙන්. කැරෝකාන් ආරම්භ ක්‍රමයට තමයි අපි ගමන් කරන්නේ d4 d5. මෙතනදී අපි අපේ knight එක ඩෙවලොප් කරන්නේ d2 කොටුවට. දැන් අපි pawn කැපුවාම අපි යාගේ pawn ගන්නවා. knight d7 වලට පස්සේ අපි ට්‍රේඩ් කළ යුතු ඇදීම සහ දැන් මෙතනදී ට්‍රේඩ් කරන ඇදීම අතර වෙනසක් තියෙනවා. මෙතනදී ට්‍රේඩ් කළ යුතු ඇදීම විදිහට බහුතරයක් සලකන්නේ knight f3 එහෙම නැත්නම් knight g5 වගේ ඇදීමක්. bishop c4 ට්‍රේඩ් කරලා තියෙනවා ඔයගොල්ලෝ. ඒ වගේම c3 ඇදීම. ඒ වුණාට දැන් අපි ට්‍රේඩ් කරන්නේ queen e2 ඇදීම. ඉතින් මේ queen e2 ඇදීම හොඳ ඇදීමක්. ඒ කියන්නේ ලොකු වැරද්දක් තියෙන ඇදීමක් නෙමෙයි. ට්‍රේඩ් කළ යුතු ඇදීම වෙන්නේ knight d7 කොටු වෙනකොට knight f6 කොටු අරන් එන එක. ඒ වගේම e6 ඇදීමත් අපිට සලකන්න පුළුවන් ට්‍රේඩ් කරන්න පුළුවන් ඇදීමක්. ඊට පස්සේ අපිට knight f3 ඇදීම හරහා තරගය පවත්වා යන්න පුළුවන්. හැබැයි හදිස්සියවල් කළු පිළ තමන්ගේ අනිත් knight වරයා g8 කොටු ඉඳලා f6 කොටු වර්ධනය කරොත් අපිට පුළුවන් කළු පිළ checkmate කරන්න. කොහොමද මේක කරන්නේ? pin කියන tactic එක තමයි අපිට භාවිත කරන්න තියෙන්නේ. e7 කොටු වෙන pawn pin කරන්න knight d6 හරහා වුණා. එතකොට අපිට පුළුවන් සරලව මේ knight pin කරන්න. ඉතින් ඕක තමයි තුන්වෙනි opening trap එක. සම්පූර්ණ වීඩියෝ එක මේ වෙනකන් YouTube එකෙන් බලපුවාට ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝ එකක් හම්බෙමු. හෙට රාත්‍රියට SG Academy YouTube channel